අයිබංකලි පිළිගන්නවා සියලුම දෙනාම TFI channel එකට අදත් අපි ඇවිල්ලා ඉන්නේ ඔයගලගේ ජීවිතේට වැදගත් වෙයි කියලා හිතන වීඩියෝ එකක් අරගෙන අපි තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඒ වගේම bell button එක ඔබන්න මේ වගේ වැදගත් වීඩියෝස් දාපු සැනින් ඔයගලන්ට දැනගන්න ලැබෙන්න ඔව් අද හැමෝම බලලා ඉතින් මොකද්ද අපි මේ කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව එහෙම නැත්නම් මොකද්ද අද අපි කතා කරන්න කියලා හැමෝම දන්නවා මේ දවස්වල පහුගිය දවස්වල ගොඩක් තැන්වල කතා වෙච්ච දෙයක් තමයි එංගලන්තයට ගියපු ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම බයෝ බබල් එක. එහෙම නැත්නම් අපි සිංහලෙන් කිව්වොත් එම ජෛව බුබුලු සංකල්පය කියන ඒ සංකල්පය කඩකිරීම හේතුවෙන් ලංකාවේ ප්‍රධාන පෙරේ ක්‍රීඩකයෝ කීප දෙනෙක්ගේ ඔවුන්ගේ මොකද ඔවුන්ට අවුරුද්දක වගේ ක්‍රීඩා කිරීමේ තහනමක් හිමි වුණා. එහෙම නැත්නම් තහනමකට ලක් වුණා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන ක්‍රිකට් ගැන නෙමෙයි. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මොකද්ද මේ ජෛව බුබුලු සංකල්පය එහෙම නැත්නම් මේ බයෝ බබල් කන්සෙප්ට් එක කියන්නේ කියන එක සම්බන්ධයෙන් බොහොම සරලව මේක බලන් ඉන්නේ සියලුම දෙනාට තේරෙන විදියට අදත් සුපුරුදු වගේම මාත් එක්ක එකතු වෙනවා මදුෂාන් ජයතිලක මගේ කෝ-හොස්ට් ඒ වගේම මේ බයෝ බබල් කන්සෙප්ට් එක එහෙම නැත්නම් මේ අපි කියන ජෛව බබුලු සංකල්පය කියන එක සම්බන්ධයෙන් වැඩිපුර කතා කරන්න අපි ස්පෙෂලිස්ට් කෙනෙක් ආරාධනා කරලා තිනවා අර්ජුන පෙරේරා එහෙම නැත්නම් ටීම්ස් රිසෝර්ට් ඇන්ඩ් ස්පා ආයතනයේ ගෲප් සේල්ස් මැනේජර්ට එහෙනම් අපි වැඩි වෙලාවක් ගන්න නැතුව අපි අර්ජුන ගාවට යමු අර්ජුන මොකද්ද මේ බයෝ බබල් කන්සෙප්ට් එක එහෙම නැත්නම් මේ ජෛව බබුලු සංකල්පය කියලා කියන එක බොහොම සරලව මේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඇයි පොඩ්ඩක් පැහැදිලි කරන්නකෝ ආයිබෝන් මුලින්ම මම ස්තුතියන්ත වෙනවා මේ TFL channel එකේ සංවාදයට මට ආරාධනා කරාට ඉතින් මුලින්ම මේ අපි ජෛව බබුලු සංකල්පේ නැත්නම් බයෝ බබල් කියන එක ගැන කතා කරනකොට මොකද්ද කියන ප්‍රශ්නේ උත්තරේ ඇත්තට මේකේ වචනෙම තියෙනවා බබුලක් හෝ බබල් එකක් කියන්නේ අපි නිකන් සාමාන්‍ය ජීවිතේ ගත්තත් යම් කිසි පරිසරයකින් වෙන් වෙලා තියෙන එකක් වෙන් වෙලා තියෙන පද්ධතියක් වගේ බබුලක් කියන්නේ. ඒතකොට ඒකට අපි ඇතුල් වෙන්න හැදුවොත් ඔයාලට දෙන්නවනේ යම් අපි සබම් බෝලයක් ගන්න උදාහරණයට අපි ඇඟිල්ලෙන් අරවත් ඒක පිපිරෙනවා. ඒක බබුල සංකල්පේ නැති වෙනවා. ඉතින් ඇත්තටම මේ බබුලක් කියන එක ඇත්තටම අදහස් වෙන්නේ ආරක්ෂිත කලාපයක් කියන එක වගේ. සාමාන්‍ය බාහිර පරිසරයෙන් යම් කිසි ආරක්ෂණ විධිවිධාන මත වෙන් කරන ලද කලාපයක් තමයි මේ බුබුලක් කියන්නේ. ඉතින් මේ ජයෝ බුබුලු සංකල්පය විශේෂයෙන්ම මේ දැන් අපේ ලංකාවේ සංචාරක කර්මාන්තයට හෝ අපි ගත්තොත් වෙන රටක හරි මේ රටේ හරි අපි හිතමු මොකක් හරි ඉවෙන්ට් එකක් ස්පෝර්ටිං ඉවෙන්ට් එකක් අපි හිතමු ඔලිම්පික්ස් කියන්න පුළුවන් නැත්නම් ක්‍රිකට්ින් ඉවෙන්ට් එකක් කියන්න පුළුවන් ඒ වගේ ඉවෙන්ට් එකකදී මේ මේ ඒ රටේ ඒ අදාළ දේ ක්‍රියාත්මක වෙන්නේ මේ කොවිඩ් 19 ව්‍යාප්තියත් එක්ක ජෛව බබුලු සංකල්පයක. ඉතින් කෙටියෙන් අපි කිව්වොත් ඒක ඇත්තටම අපි කියන්නේ බාහිර පරිසරයත් එක්ක පරිසරයෙන් වෙන් කරන ලද ආරක්ෂිත කලාපයක් කියන එක වගේ කිව්වොත් නිවැරදියි කියලා. රයිට් ඒ කියන්නේ ඇත්තම කතා කළොත් එහෙම ඒකට උදාහරණයක් ගත්තොත් දැන් අපි හිතමු දැන් මේ ඔලිම්පික් කියන උත්සවයේ ඔලිම්පික් කියන උත්සවයේදී සිද්ධ වුණ ඔලිම්පික් එකකට ගියපු සියලුම ක්‍රීඩකයන් ඒ වගේම සියලුම නිලධාරීන් එක රවුමක් ඇතුලේ හිර කරලා තියාගත්ත ඒක තමයි මේ ජෛව බබුලු සංකල්පය කියන එක බොහොම සරලව කියනවනම් ඔව් සරලව කිව්වොත් එහෙමයි එතකොට ඒ කට්ටිය ඒ අදාළ රටට මේ ආපු වෙලාවෙ ඉඳන් නැවත යනකම් ඒ කට්ටිය ඒ ජෛව බබුලු සංකල්පය යටතේ තමයි යම් කිසි ස්ථානයකින් තව ස්ථානයකට මාරු වුණත් වෙන්නේ ඒකට ඒ කියන්නේ හැමෝටම මේක ඇතුළට යන්න බෑ ඒකට අදාළ නිසි ආරක්ෂිත විධිවිධාන යටතේ තමයි තව කෙනෙක් ඇතුල් වෙනව නම් ඇතුල් වෙන්න වෙන්නේ නැත්තම් ඒකට අවසරලත් ඒ සම්බන්ධව පුහුණුවක් ලද අය පමණයි ඒ ජෛව බබුල ඇතුලේ ඉන්නේ මේතක මේ සියලු දෙනාම උන් පැමිණෙද්දී PCR පරීක්ෂණයකට මේ PCR පරීක්ෂණයක් කරලා ඒකේ නෙගටිව් රිසල්ට් එකකින් පස්සේ තමයි මේ බබුල ඇතුලේ ඒ කට්ටිය සැරිසරන්නේ දැන් කසුන් කතා කරා වගේ දැන් ඔය බුබුල කියන කන්සෙප්ට් එක දැන් අපිට දැන් අලුත් දෙයකුත් නෙවෙයිනේ දැන් ඔක දැන් මාස ගානක් තිස්සේ කියනවාට දැන් මේ හරි අදහසක් ගන්න අමාරුයි දැන් අර අර්ජුන අපිට දුන්න හොඳ අදහසක් ඒ වුණාට අර්ජුන මේ දැන් අපිට දැන් අපි නිවුස් වලින් බලනකොට අපේ සමායට ටූරිස්ට් බෝඩ් එකෙන් හරි නැත්නම් සෞඛ්‍ය අපේ තියෙන කමිටීස් වලින් හරි කියනවා මේ level 1 hotel level 2 hotel කියනවා safe and secure කියනවා සමහර නීති හිටපු ගමන් චුට්ට වෙනස් වෙනවා දැන් මේ දැන් hotel industry එකේ ඉන්න කෙනෙක්ට ඒ කියන්නේ guest ත් එක්ක සම්බන්ධ වෙන කෙනෙක්ට හෝ මේ අපේ ආගන්තුක සත්කාරය එකේ ඉන්න කෙනෙක්ට කොහොමද ඔබතුමා මේක පැහැදිලි කරලා දෙන්නේ මේ මොකක්ද මේ මොනවද මේ ඔව් ඇත්තටම මේ ඒක පිළිබඳව confusion එකකුත් දැනුත් තියෙනවා මම ඇත්තටම ඒක ගැන කිව්වොත් ඒ කියන්නේ ඒකට හේතුව නිසි
අවයනස් එක නැතිකම වෙන්නත් පුළුවන් සමහරට ඒක අවධානයෙන් ඒක පිළිබඳව අධ්‍යයනය කරලා නැතිවීමත් වෙන්න පුළුවන් ඉතින් අපි ගත්තොත් දැනට අපේ සංචාරක කර්මාන්තයත් එක්ක ගත්තොත් මේ හෝටල් වලට තියෙනවා කැටගරිස් තුනක් ඒ කියන්නේ ඒ යටතේ තියෙනවා ලෙවල් 1 හෝටල්ස් කියලා තියෙනවා ලෙවල් 2 හෝටල්ස් කියලා තියෙනවා ඊට අමතරව සේෆ් ඇන්ඩ් සිකියුර් හෝටල්ස් කියලා තියෙනවා ඒ දෙකටම අදාළ නැති හෝටල් නමුත් අපි ගත්තොත් පැහැදිලි කිරීමක් කරොත් මේ මේ සියලුම මේ කාණ්ඩ වලට අයිති වෙන හෝටල් විශේෂ safe and secure මේ මේ ඔඩිට් එකක් වෙලා ඒකට safe and secure සර්ටිෆිකේට් එකක් ගත්ත හෝටල් පමණයි. අනිත් එක මේවා සංචාරක සංවර්ධන අධිකාරියේ ලියාපදිංචි වුණ හෝටල් මේ ඔඩිට් එකෙන් පාස් වෙලා ඒ කියන්නේ ඔඩිට් එක ඕකේ වුණාට පස්සේ මේ සර්ටිෆිකේට් එක හම්බුණ හෝටල් පමණයි මේ level 1 level 2 හරි safe and secure කියන කැටගරි එකට වැටෙන්නේ. ඒ කියන්නේ දැන් මේ tourist development authority එක කියන්නේ අපේ මේ සංචාරක මණ්ඩලය ඔය සංචාරක මණ්ඩලය ඒ කියන්නේ සීලුම හෝටල් සංචාරක මණ්ඩලය හරහා රෙජිස්ටර් වෙලා ඒගොල්ලොන්ගෙන් තියෙන පරීක්ෂණයක් පස්සේ තමයි මේ සර්ටිෆිකේෂන් එක ගන්න පුළුවන්. ඒ කියන්නේ බොහොම සරල process එකක් නේද? ඔව්. එතකොට ඒ වුණාට දැන් සමහර ඒවා තියෙනවා මේ සමහර කට්ටි විදේශිකයන්ට එන්න පුළුවන් සමහර ඒවාට විදේශිකයන්ට එන්න බැහැ. ඒ මොකද්ද? ඔව් ඒක තමයි. දැන් ඒක තමයි මේ level 1 level 2 සාසීපෙන්සිකෝ කියන ඒවාට ඒ අදාළ කැටගරි එකට ගන්න පුළුවන් සංචාරකයෝ ඉන්නවා නැත්නම් ශ්‍රී ලාංකිකයෝ ඉන්නවා එහෙම ඉන්නවා. දැන් පැහැදිලි කිරීමක් කරොත් ලෙවල් 1 කියන එක මුලින්ම මම දැනුවත පටන් ගත්තේ මාර්තු මුල හෝ පෙබරවාරි අන්තිමේදී තමයි මේ කන්සෙප්ට් එක පටන් ගත්තේ. එතකොට ඒකෙන් මුලින්ම කිව්වේ ඒ කාලෙ වෙද්දී මේ එන්නත් ක්‍රමයේ ලොකුවටම පටන් ගෙන තිබුණේ නැහැ. එතකොට ලංකාවට සංචාරකෙක් ආවත් ඔහු සම්පූර්ණ එන්නත් කරණය කරලා තිබුණ නැති හින්දා ඒ එන අයව මේ සංචාරක බුබුල යටතේ ලෙවල් 1 කියන හෝටල් වලට තමයි මුලින්ම ඇතුළත් කිරීම කරේ. එතකොට ඒ එන ඕන කෙනෙක් දවස් 14ක ක්වොරන්ටයින් පීරියඩ් එක කියන්නේ නිරෝධායන කාලයක් වගේ එකක් යන්න ඕනේ දවස් 14 ඇතුළත ලෙවල් 1 කියන හෝටල් වල. ඉතින් මේ ලෙවල් 1 කියන හෝටල් මේ කාණ්ඩය ඇතුනේ ඒක ඒ හා සම්බන්ධව. එතකොට ඒ එන ගෙස් කෙනෙක් සාමාන්‍යයෙන් ඒ සංචාරකී ලංකාවට එන්න ගනි පැය 72කට ගනි ඒ රටේදී PCR පරීක්ෂණයක් කරලා ඒක නෙගටිව් වුණොත් විතරයි ඔහුට මේ ගුවන් ගත වීමට අවස්ථාව ලබා දෙන්නේ ඒ රටින්. ඊට පස්සේ ලංකාවට පැමිණි වහාම ඒ කට්ටිය ඇත්තරම තවත් පැහැදිලි කිරීමක් කරොත් ඒ කට්ටිය එන්න කලින් මේ ලෙවල් 1 කියන කැටගරියේ කන්ෆර්ම් බුකින් එකක් දාගන්නත් ඕනේ. ට්‍රාන්ස්පෝර්ට් එකට සේෆ් ඇන්ඩ් සිකියුර් සර්ටිෆිකේට් එක තියෙන රියදුරු මහතෙක් සමග මේ සම්පූර්ණ ප්‍රොසෙස් එක හරියට කරොත් ප්‍රමාණය ගැටෙන වීසා ප්‍රූෆල් එකක් හම්බුනේ. ඒ කියන්නේ වීසා ඕකේ වෙන්නේත් එහෙම කරලා ඒ කන්ෆර්මේෂන් එක තියෙන එකට. මොකද ඒක සංචාරක ඔය මේ සංවර්ධන අධිකාරියන් SLTD එකෙන් ඒ මේ වීසා ඔෆිස් එකට ඒ කන්ෆර්මේෂන් එක ගැවුවට පස්සේ තමයි ඒකට වීසා එක ලැබෙන්නේ. ඉතින් ඒකට මේ ලංකාවට පැමිණුණාම ඒ සේෆ් ඇන්ඩ් සිකියුර් ප්‍රියදුරු මහත්තයෙක් එක්ක ඒ හෝටලයට මුලින්ම අරගෙන යනවා. ඒ බුබුල යටතේ අරන් ගියාම ඊතරත් ගියගමුම කාමරයට යවන්නේ. ඒ චෙක්ඉන් එකට කලින් PCR එකක් කරලා ඊට පස්සෙ තමයි ආව කාමරයකට. යාගේ අදාළ කාමරයට ඒ සංචාරකයා ගෙනියන්නේ. නමුත් එහෙම ගෙනිච්චා කියලා ඒ සංචාරකයාට ඒ කාමරෙන් PCR එකේ රිසල්ට් එක ගෙනගන්. ඒ කියන්නේ මොකද්ද නෙගටිව්ද පොසිටිව්ද කියන ගෙනගන්. ඔහුට කාමරෙන් එළියට යාමට අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ. මොකද ඊතරත් ඊතරත් අපි කියන්නේ ඒ තියෙන අවදානම අඩු කිරීම තමයි මේ වගේ ක්‍රියාමාර්ගය අරගෙන තියෙන්නේ. ඉතින් එතකොට උදාහරණයකට අපි ගත්තොත් එයා අපි එහෙම ඒ PCR එකේ රිසල්ට් එක එන්න කලින් එයා එළියට දැම්මොත් PCR එකේ රිසල්ට් එක පොසිටිව් ආවොත් ඒකේ වැඩ කරන ඒ කාර්ය මණ්ඩලයට හෝ තවත් ඒ හෝටලේ ඉන්න වෙනත් විදේශිකයන්ට ඒකෙන් තියෙන අවධානය වැඩි වෙනවා. ලොකු අවධානයක් තියෙනවා. ඒක පොසිටිව් වුණොත් ඉතින් ඒ නිසා ඒක නෙගටිව් වුණාට පස්සේ තමයි ඒ ගෙස්ට් පූල් එකට යන්න හරි පබ්ලික් ඒරියා එකට එන්න හරි වෙන හෝටලේ තියෙන අදාළ ෆැසිලිටීස් යූස් කරන්න හැටි අවස්ථාව ලබා දෙන්නේ. ඉතින් මේ ලෙවල් 1 කියන හෝටල් ජාලයේ හෝටල් කාණ්ඩය ඇති වුණේ අන්න එහෙම. එතකොට ඒ නෙගටිව් PCR එකක් තියෙන ගෙස් කෙනෙක්ට සංචාරකයෙක්ට දැන් ඒ හෝටලෙම රැඳී හිටින්න ඕන කියලා ප්‍රශ්නයක් නැහැ. මොකද ඉතින් සංචාරකයෙක් ලංකාවට එන්නේ මේ අපේ රටේ තියෙන සුන්දරත්වය බලන්න, ඒ තියෙන දේවල් බලන්න. ඉතින් එතකොට ඒකට අවස්ථාවක් ලබා දෙන්න තවත් ලෙවල් 1 හෝටල්ස් ඒ කියන්නේ ලංකාවේ ඒක තැන්වල තියෙන ලෙවල් 1 හෝටල්ස් වලට එයාට ඒ බුබුල යටතේ යන්න පුළුවන් ඒ නෙගටිව් PCR එකෙන් පස්සේ දින 14 ඇතුළත. ඉතින් ඒ ක්‍රමවේදයට තමයි ලෙවල් 1 හෝටල් කියන එක ඇති වුනේ. ඊට අමතරව ඒ කට්ටියට මේ සංචාරක ඔය ටූරිස්ට් ඇට්‍රැක්ෂන්ස් වලට යන්න වෙනම ශ්‍රී ලංකා ටූරිසම් එකක්
එක මේ මේ අප්‍රූවල් දීපු ඇට්‍රැක්ෂන්ස් තියෙනවා ඒවට අදාළ කාල සීමාවල් ඒකට සඳහන් කරලා තියෙනවා ඒ අවශ්‍ය ආරක්ෂණ ක්‍රම යටතේ ඒ කට්ටියට ඒ සීගිරිය හෝ දනදා මාලිගාව හෝ ඒ වගේ තැන් බලන්න යාමට ඒ අවස්ථරේ ලබා දී තිබුණා මේ ලෙවල් 1 හෝටල් කන්සෙප්ට් එක ඇතුලේ රයිට් ඒ කියන්නේ ඔව් ඒ කියන්නේ සරලව කියනවා නම් අර්ජුන ඒ කියන්නේ දැන් සංචාරකයට රට ඇතුළට එන්න අවශ්‍ය නම් ඒ අනිවාර්යෙන් එන්නත් දෙකම විදලෙන් සිටීම අනිවාර්ය දෙයක්ද අනිවාර්ය නැති දෙයක්ද නෑ අනිවාර්ය නෑ ඒක තමයි මේ මේ අපේ සංචාරක මේ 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 හෝටල් වලට දීලා තියෙන මේ කැටගරිස් වලට හෝටල් කඩලා තියෙන අන්නේ ඒ ඒ ක්‍රමවේදය මත එතකොට අපි හිතමු එන සංචාරකයෙක් එන්නත් කරලා නැත්තම් එන්නත් කරන්නට ලක් වෙලා නැත්තම් එයා ලෙවල් 1 හෝටල් වල දින 14ක් යන්න ඕනේ. ඒ කියන්නේ අපි හිතමු සාමාන්‍ය අපේ ලංකාවේ කෙනෙක්ට කොවිඩ් හැදුණු දින 14ක් ගෙදර ඉන්නවා වගේ එයා පුදුල ඇතුලේ දින 14ක් පුදුල ඇතුලේ එහෙම නොවන කෙනෙක්ට ඒ පළවෙනි දවසේ අනිවාර්යයෙන්ම ලෙවල් 1 හෝටල් එකේ ඉන්න ඕනේ. ලංකාවට එන ඕනම සංචාරකෙක් පළවෙනි රාත්‍රියේ ලෙවල් 1 හෝටල් එකේ ඉන්න ඕනේ. මොකද ඒ රයිවල් PCR එක. ඒ කියන්නේ අතුලත් වීමේදී කරන PCR එක පොසිටිව් හෝ නෙගටිව් යන රිසල්ට් එක මත තමයි ඒ කට්ටියට එළියට යන්න පුළුවන්. ඒතකොට අපි හිතමු එන්නත් කරලා එන්නත් කරන්නේ දැනගත යුතු දෙයක් තියෙනවා. එන්නත් දෙකම ලබාගෙන ඔවුන් දවස් 14ක් ගෙවුනට පස්සේ තමයි ලංකාවට එන්නේ. ඒතකොට තමයි fully vaccinated කියලා කාර්යයට හරි අදාළ වෙන්නේ. ඉතින් එහෙම කෙනෙක් ආවම එයා රයිවල් PCR එක නෙගටිව් නම් එයාට හෝටලෙට දීලා තියෙන විධිවිධාන දීලා තියෙනවා ශ්‍රී ලංකා ටුරිසම් ඩිපාර්ට්මන්ට් ඔතාරිටිකින් ඒ අය නෙගටිව් PCR චෙක් කරලා එයාගේ එන්නත් කාඩ් හරියටම චෙක් කරලා පරීක්ෂා කරලා ඒ වගේ වැලිඩ් ට්‍රාන්ස්ලේෂන් එකක් තියනවාද ඒක කොම් පරීක්ෂා කරලා ඊට පස්සේ හෝටලෙට අදාළව ඉන්න සයින් කරපු ડોක්ටර් කෙනෙක් හරි හෝටලේ මැනේජර් හරි ડિස්චාර්ජ් ડોකියුමන්ට් එකක් දුන්නට පස්සේ තමයි එන්නත් දෙකම ලබා ගත්ත කෙනෙක් උනත් ඒ බුබුලෙන් එළියට යන්න පුළුවන් right ඒ කියන්නේ ඇත්තම කතා කළොත් අර්ජුන දැන් මට දැනෙන්නේ ඇත්තට දැන් මෙතන ඇත්තට දැන් දැන් ගොඩක් අය කියනවා මේ සංචාරකයන්ගෙන් රට ඇතුළට කොවිඩ් වෙන්න පුළුවන් කියලා. නමුත් මේ කියන මේ වගේ විධිවිධාන මේ වගේ තද නීති රීති යටතේ එනකොට ඇත්තට මට දැනෙන්නේ අපෙන් සමානලට සංචාරකයෙක්ට මේ ලෙඩ හැදෙන්න පුළුවන් කියන තත්ත්වය වැඩි මම හිතා සංචාරකයෙක්ගෙන් ඒක රට ඇතුළට එනවට වැඩිය. එහෙමද එහෙම තත්ත්වයක්ද තියෙන්නේ? ඔව් ඇත්තටම මගේත් අදහස ඒකමයි. මොකද දැන් මම මේ අපි මේ ක්‍රියාන්විතයේදී සිටිනේ අපි දන්නවා මේ එන සංචාරකෙක් ලංකාවට එන්න කලින් PCR එකක් කරනවා, ලංකාවට ආපු ගමන් PCR එකක් කරනවා. ඊට පස්සේ ඒ PCR එකක් කරලා ඒකත් නෙගටිව් වුණොත් තමයි එක්ක සමාජයට යන්න පුළුවන්කම දෙන්නේ. නැත්තම් එහෙම ඒ කට්ටියට එන්නත් කරන්නත් ලක් වෙලා නැත්තම් දින 14ක් ඒ ලෙවල් 1 හෝටලයක් ඇතුලේ ඉන්නත් පුළුවන්. ඒ උදාහරණ අපි දුන්න පොසිටිව් වුණා කියලා ගෙස් කෙනෙක් රයිවල් PCR එක. එතකොට එයාව ලංකාව ඒ කියන්නේ ඉන්ටර්මීඩියට් කෙයාර් සෙන්ටර් එකට මේ ඒ කියන්නේ අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථානය අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථානයකට ඒ ගැට්ටි මේ මොහොතේම අදාළ අපිත් එක්ක වැඩ කරන හොස්පිටල් එකක් හරි ඒ අදාළ මාර්ගයක් එක්ක ඒ ගැට්ටිව ඇතුළත් කරනවා ඉතින් එතකොට ඒ එන හැම සංචාරකයෙක්ම ලංකාවට එන්න කලින් අනිවාර්ය ඉන්ෂුරන්ස් එකකට ඇතුළත් වෙන ඒ ඉන්ෂුරන්ස් එකෙන් කව වෙන්නේ ලංකාවේදී කොවිඩ් පොසිටිව් වුණොත් ඒ සම්පූර්ණ වියදම් ඒ ඉන්ෂුරන්ස් එකෙන් කව වෙනවා ඔව් එතකොට ඇත්තටම මේ රටට තියෙන රිස්ක් එක අවම තත්ත්වයේ තියෙනවා කියන එක තමයි. මොකද මම නම් හිතන්නේ මොකද එයා එන්නේ PCR එකක් කරලා ඒක ලංකාවට ඇවිල්ලා තැක් කරනවා ඒකත් නෙගටිව් වෙනවා ඊට පස්සේ සමහරට දින 14කින් ඒ කට්ටිය එළියට යනවා නම් තවත් PCR එකක් කරලා යනවා. එතකොට ඇත්තටම ඒ කට්ටියට කොවිඩ් නැති අය තමයි එළියට යවුණත් යවෙන්නේ. ඉතින් බොහෝ දුරට ඒ කට්ටිය සමාජයට ගියාට පස්සේ සමාජයෙන් ඒ කට්ටියට එන්න තියෙන ප්‍රවණතාවය වැඩි අනිවාර්යයෙන් ඔව් එතකොට කසු දැන් අර මේ අර්ජුන එතන මේ මෙන්ෂන් කරා දැන් මේ බුබුලෙන් එළියට යනකොට මොකක් හරි මේ ડોක්ටර් කෙනෙක්ගෙන් හරි කාගේ හරි ක්ලියරන්ස් එකක් තියෙන්න ඕන කියලා ඒත් අර්ජුන දැන් අපි දැක්කට මේ ගිය මාසවල අපේ මේ ක්‍රිකට් කණ්ඩායම එළිය ඉංගලන්තේ ඉන්නකොට මෙතන මේ පොඩි බබල් බීච් එකක් ගිහිල්ලා කියලා එතන කතිකාවතක් ඇති වුණා මෙහෙම වුණා. දැන් මම මගේ ප්‍රශ්නය ඇවිල්ලා දැන් මේ මොකක්ද වෙන්නේ දැන් අපි ලංකාවේ මෙහෙම මේ අපේ හෝටල්ස් මෙහෙම බයෝ බබල් මේන්ටේන් කරනකොට හදිසි හරි අපේ ටුවර් ගයිඩ් කෙනෙක් හරි ගෙස් කෙනෙක් හරි හෝටල් එම්ප්ලොයි කෙනෙක් හරි මේ බබල් එක බ්‍රීච් වුණොත් බබල් එකෙන් එළියට ගියොත් මොන වගේ දෙයක්ද අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්? ඒ කියන්නේ මොන වගේ දෙයක්ද එතනින් එහාට වෙන්නේ කියලා. ඒකට ඇත්තටම ඒක සම්බන්ධයෙන් කතා කරොත් අපිට දීලා තියෙන ඒ කියන්නේ පුහුණුව සහ ඒ මේ අපිට දීලා තියෙන ගයිඩ්ලයින්ස් එක ගත්තොත් අපේ හෝටල්ස් වල ඉන්න හැම ස්ටාෆ් මෙම්බර් කෙනෙක්ටම
මේක සම්බන්ධව විශේෂිත පුහුණුවක් ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ ගේට් වර්ණ සිකියුරිටියට පවා දීලා තියෙනවා. දැන් අපි හිතමු ලෙවල් 1 හෝටලයක් කියලා. එයාට කවුරු හරි ආවිල්ලා ෆෝන් එකක් ගැහුවට ගේට් වරින් අවසරයක් දීලා නැහැ. අවසරයක් දීලා නැහැ. ඔව්. ඒ අදාළ වාහනේ නම්බරේ පවා අපි ගන්නවා එන්න කලින් ඒ ෂෝෆර් ගයිඩ්ගේ ඩීටේල් එක ගන්න. එහෙම තමයි අපි අතුල වෙන්නේ. මොකද ඒ ජෛව බුබුලු සංකල්පය යටතේ යනවා නම් අපි ඒ සම්පූර්ණ ඒ තියෙන ක්‍රියාපටිපාටි ඒ විදිහටම කරන්න ඕනේ. සහ වගකීමක් තියෙනවා. ලොකු වගකීමක් තියෙනවා. මොකද ඒ ලොකු වගකීමක් ඇතුව තමයි අපිට මේ සේෆ් ඇන්ඩ් සිකියුර් සර්ටිෆිකේට් එකත් හම්බෙන්නේ. ඉතින් එතකොට අපි අත්‍තර මේක අපි එක මේ අපි එක අපි පැහැර හැරියොත් ඒකෙන් අත්‍තරම මේ මේ සංචාරකයන්ට පමණක් නෙමෙයි රටේ පුරවැසියන්ටත් ඒ හෝටල් කාර්ය මණ්ඩලයටත් දෙගොල්ලට මේකෙන් තියෙන අවධානම ගොඩක් අවධානම වැඩි අනිවාර්යයෙන් අවධානමක් එක තමයි හැමෝම කටයුතු කරන්නේ හෝටල් එක අත්‍තර මේ ෆ්‍රන්ට් ලයින් ස්ටාෆ් එක ගත්තොත් ඒ කටියත් අවධානමක් එක තමයි මේ ක්ලයන්ට්ස්ත් එක්ක ඉන්නේ නමුත් අවධානම දැනගෙන අපි කටයුතු කරොත් අපිට පුළුවන් මේ ඒක ඒ විදිහට ඒක රැකගෙන කරගෙන යන්න අවධානම අත්මි දෙන්න ඔව් ටිකක් ගැන ඔව් ක්‍රිකට් ගැන අපි කතා කරා වගේ දැන් එතනදී වුණේ ඒ ක්‍රීඩකයන් තිදෙනෙක් එළියට ගිහිල්ලා ඒ කියන්නේ දැනුවත් වීම කියන ඒ කියන්නේ හෝටලේ දැනුවත් වෙන්නේ නැතුව හරි අදාළ මේ කාර්ය මණ්ඩලයේ දැනුවත් වෙන්නේ නැතුව එළියට ගිය එකෙන් දෙපැත්තක් තියෙනවා එතකොට අපි හිතමු එළියේ ඉන්න මිනිස්සෙකින් ඒ ක්‍රීඩකයන්ට කොවිඩ් හැදෙන්න පුළුවන් ඒ වෛරස් එක නම් ආපහු හෝටලෙට එන්න පුළුවන් එතකොට හෝටලේ ඉන්න අනිත් ටීම් එකේ කට්ටියට ඒක යන්න පුළුවන් ඒ වගේම සමහර ඒ තුන් දෙනාගේ එක්කෙනෙක් අතේ කොවිඩ් තිබුණා එතනින් සමාජයට යන්න පුළුවන් අපි හිතමු දැන් වේරියන්ස් කියලා දිනන එක එක වේරියන්ස් තියෙනවා මේ ඩෙල්ටා වේරියන් කියයි ඒකෙත් තව මියුටේෂන්ස් තියෙනවා එහෙම කියලා දිනනවනේ ඉතින් සමාජ ශ්‍රී ඒ රටකින් අපිට වෙනම දන්නේ නැති ප්‍රභේදයක් එන්න පුළුවන් ඒ වගේම මේ රටේ කෙනෙක්ගේ ප්‍රභේදය ඒක තමයි එතන තියෙන ලොකුම අවධානම ඉතින් ඒකට අදාළේ නීතිමය කටයුතු හෝ ඒක ඇති වෙන්න හේතුව ඒ අවධානම තියෙන හින්දා මම දන්නවා මේ දැන් ඔබතුමාගේ ආයතනය නියෝජනය කරන ගමන් තමයි අපිත් සමග සම්බන්ධ වෙලා ඉන්නේ වුණාට ඔබතුමා හිතනවද අර්ජුන මේ බයෝ බබල් කන්සෙප්ට් එක ලංකාවේ හරියටම වෙනවද මගේ මතය මගේ දැනුවත් වීම අනුව නම් 99%ක්ම වෙනවා කියලා තමයි මම නම් කියන්නේ වෙන්නේ නැති අවස්ථා තියෙන්න පුළුවන් මිනිස්සු අනිවාර්යයෙන් ඒක ලංකාව විතරක් නෙවෙයි ලෝකෙ කොහේ ගියත් ඒවද සිද්ධ වෙන්න පුළුවන් ඒ කියන්නේ 100%ක් සම්පූර්ණ අය නැහැනේ ඉතින් ඒතකොට ඒක සමාට තම කෙනෙක්ගේ වාසියකට ඒක මේවා කරගන්න අවස්ථා තියෙන්නත් පුළුවන්. නමුත් අපි දැනුවත් ඒකේ අවධානම අපි දැනගත්තොත් ඇත්තටම අපි ඒක පැහැර හරින්නේ නැති වෙයි කියලා මම. ඔව්. මොකද අර්ජුන් අපි හැමෝම දන්නවා දැන් මේ රට මේ වෙලාවේ ඩොලර් ප්‍රශ්නයක් එක්ක ඉන්නවා. අපි කලින් වීඩියෝස් වලත් අපි ඔය ගැන කතා කළා. මේ ඩොලර් ප්‍රශ්නෙට මේ වෙලාවේ තියෙන හොඳම විසඳුම තමයි ඇත්තට සංචාරක ව්‍යාපාරයේ ඉහළට ගන්න එක. ඉතින් සමාජයේ තියෙන මතයක් දැන් මේ ෆොරිනර්ස්ලා එහෙම නැත්නම් සංචාරක රට ඇතුළට ආවොත් කොවිඩ් රට ඇතුළට ආයිත් එහෙම නැත්නම් අලුතෙන් අලුත් වේරියන්ට්ස් එයි කියලා. ඇත්තටම දැන් ඔයාගේ දැන් අපි මේ කරපු සාකච්ඡාවත් එක්ක අපි අපිත් එක්ක සම්බන්ධලි ඉන්න අයට හැමෝටම තේරෙනවා ඇති. ඒ කියන්නේ බොහොම ඒකට අපි කොත් සෑහෙන රෙස්ට්‍රික්ෂන්ස් ගොඩක් එක්ක තමයි දැන් මේ ටූරිසම් කරන්නේ. ඉතින් ඒ වගේ රෙස්ට්‍රික්ෂන්ස් ගොඩක් එක්ක මේ අපි මේ ප්‍රෝග්‍රෑම්ස් කරගෙන ගියොත් මං හිතන්නේ අර අපි කලින් කිව්වා වගේ ඇත්තටම සංචාරකයන්ගේ සමාජයට එනොඩට සමාජයෙන් සංචාරකයට යන තිර සම්භාවි තමයි මොකද්ද වැඩි කියන එක තමයි මම හිතන්නේ අපිට මේ මේ සාකච්ඡාව මම හිතන මදුෂාන් අපිට දැනුනේ නේද? අත ඔක සන්නෝ දැන් අපිට දැන් අපේ ඉන්ඩස්ට්‍රියේ ඉන්න සහෘදෙක් තමයි ඉස්සෙල්ලාම කොවිඩ් ඒ තත්ත්වෙ තත්ුණේ මේ අපේ ටෝගේ කෙනෙක්ට. ඉතින් අර සමාජයේ තියෙන අර කසුන් වගේ මේ අර කසුන් කියන වගේ මේ අර මතය මේ ෆොරිනර්ස් ආවොත් අපේ ලංකාවේ තියෙන තත්ත්වය වෙනස් වෙයිද කියන ප්‍රශ්නේ. ඔව් ඔව් එනේ ඒ දේවල් මේ අපි අපේ අපේ මේ අසන්නන්ට සහ අපේ සාමාන්‍ය ජනතාවට පැහැදිලි පින්තූරයක් දෙන්න තමයි අරගෙන ඔබ අද අපි මේ සාකච්ඡාවට සම්බන්ධ කරගත්තේ අසුන් ඔව් ඇත්ත වශයෙන්ම ස්තුතිවන්ත වෙනවා අර්ජුන අද අපිත් එක්ක සම්බන්ධ වුණාට මම ආයිත් මතක් කරනවා 2018 අවුරුද්දේ තමයි ශ්‍රී ලංකාවේ වැඩිම සංචාරක ප්‍රමාණයක් ආවේ මිලියන 2.3ක වගේ ප්‍රමාණයක් ඒකෙන් ආසන්න වශයෙන් ඩොලර් බිලියන 4.2ක් 3ක වගේ ප්‍රමාණයක් ශ්‍රී ලංකාව උපය ගත්තා. ඉතින් මේ වෙනකොට ඒ ආපු 4.2ෙන් මම හිතර බොහොම පුංචි ගානක් තමයි අපිට පහුගිය වසරවල ලාභේ රජයේ උත්සාහ කරනවා රජය සහ පෞද්ගලික අංශය උත්සාහ කරනවා සංචාරකයන් රට ඇතුළට ගෙනල්ලා යම් කිසි විදියකින් මේ ඩොලර් වලට තියෙන ප්‍රශ්නෙට උත්තරයක් ලබා ගන්න. ඉතින් මම හිතන්නේ මේ බයෝ බබල් concept එකත් එක්ක අපි බලාපොරොත්තු වෙනවා සංචාරක විශාල ප්‍රමාණයක් රටට එයි කියලා.
මංගිතන්නේ අර්ජුන ඇතුළු ඔබ කණ්ඩායමට ස්තුතිවන්තන ඒත් එක්ක මම මතක් කරනවා අනුෂ්ක පෙරේරා කොනෙක්ෂන් සායතනයේ වෙනුවෙන් මම මතක් කරනවා අද අපි ඔබතුමාව සම්බන්ධ කර දීම සම්බන්ධයෙන් එහෙනම් අපි එහෙනම් ගිහිල්ලෙන්නම් අපිත් එක්ක සම්බන්ධ වෙච්ච සියලු දෙනාට ස්තුතිවන්ත වෙනවා මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන අපි ඉතා ඉක්මනින් හැමෝම හම්බෙන්න එහෙනම් හැමෝටම බොහොම ස්තුතියි සුබ දවසක්